ආයිබෝවන් ඔබලා පැය 24 පියානෝ වාදනයේ එක්වන පැයේ වීඩියෝව නිසිලත අධ්‍යයනය කළා නම් මේ වන විට පියානෝවේ සියලුම මේජර් කෝඩ්ස්, මේජර් ස්කේල්ස් සහ රිලේටිව් කෝඩ්ස් පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගෙන තිබිය යුතුයි. මේ වීඩියෝවෙන් මා බලාපොරොත්තු වෙන්නේ මයිනර් කෝඩ්ස් සහ සෙවන්ත් කෝඩ්ස්, ඩොමිනන්ට් සෙවන්ත් කෝඩ්ස් ගොඩනැගී ඇති ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි කිරීමටයි. මෙහි මේජර් කෝඩ් ක්වොලිටි එක එහෙම නැත්නම් මේ කෝඩ් එකේ ගුණාත්මක භාවය රඳා තිබෙන්නේ මොන ස්වරය මතද කියන එක හොඳින් සටහන් කරගන්න. මෙන්න රූට් නෝට් එක C සහ පර්ෆෙක්ට් ෆිෆ්ත් එක. අපිට ක්වොලිටි එකක් මෙතනදී හොයාගන්න අමාරුයි. දැන් අපි ඇඩ් කරමු මේජර් තර්ඩ් එක. දැන් අපිට ඇහෙන මේජර් ක්වොලිටි එක. එහෙනම් මේක රඳා පවතින්නේ මේජර් තර්ඩ් එක උඩයි. අපිට මේ මේජර් තර්ඩ් ස්වරය අර්ධ ස්වරයකින් පිටුපසට ගමු. සෙමිටෝන් එකකින් පිටුපසට ගමු. මෙන්න C මයිනර් කෝඩ් එක. සවන් දෙන්න හොඳින්. මනසට ගන්න මේජර් කෝඩ් එකත් මයිනර් කෝඩ් එකත් අතර ඇති වෙනස. එහෙමනම් මයිනර් කෝඩ් එකක් නිර්මාණය වෙලා තියෙන්නේ රූට් එකත් මයිනර් තර්ඩ් එකත් පර්ෆෙක්ට් ෆිෆ්ත් කියන හාමනීස් තුන එකතු වෙලයි. අපි දැන් සෑම මේජර් කෝඩ් එකකම මේජර් තර්ඩ් එක මයිනර් තර්ඩ් එකට මූව් කළා මයිනර් කෝඩ් එකක් බිල්ඩ් වෙන්නේ කොහොමද, මයිනර් කෝඩ් එක ගොඩනැගී තියෙන්නේ කොහොමද කියලා හොඳින් අධ්‍යයනය කරන අතරම මේකේ තාක්ෂණයත් මේකේ ශබ්දයත් හොඳින් මනසට ධාරණය කරගමු. ඒ වගේම අපි බලමු ඩොමිනන්ට් සෙවන්ත් කෝඩ් එකක් නිර්මාණය වන්නේ කෙලෙසද කියලා. අපි නමින් හඳුන්වන පරිදිම මෙම කෝඩ් එකේ ගුණාත්මක භාවය තීරණය වන්නේ සෙවන්ත් නෝට් එකෙන්. මේජර් සෙවන්ත් කෝඩ් එකක ගුණාත්මක භාවය තීරණය වන්නේ මේජර් සෙවන්ත් නෝට් එකෙන්. ඒ කියන්නේ C මේජර් සෙවන්ත් ගත්තොත් B නැචරල් කියන ස්වරය මත තමයි මේකේ ක්වොලිටි එක එහෙම නැත්නම් ගුණාත්මක භාවය තීරණය වෙලා තියෙන්නේ. එහෙමනම් අපි මේ මේජර් සෙවන්ත් එක ඩොමිනන්ට් සෙවන්ත් එකක් බවට පත් කරන්නේ කොහොමද? B නැචරල් නාදය අර්ධ ස්වරයකින් පිටුපස්සට ගත්තනම් B නැචරල් නාදය සෙමිටෝන් එකකින් පිටුපස්සට ගත්තනම් අපි නිර්මාණය කරනවා C ඩොමිනන්ට් සෙවන්ත් කියන කෝඩ් එක. මේජර් කෝඩ් එකක් මයිනර් කෝඩ් එකක් බවට පත් කිරීම සඳහා අපි මේජර් තර්ඩ් එක මයිනර් තර්ඩ් එකක් බවට පත් කරා. අපි මේ ප්‍රතිපත්තියම අනුගමනය කරමින් මේජර් සෙවන්ත් නෝට් එක අර්ධ ස්වරයක් පසුපසට ගෙන යමින් ඩොමිනන්ට් සෙවන්ත් කෝඩ් එකක් නිර්මාණය කරගන්නවා. අපි දැන් සියලුම මේජර් සෙවන්ත් කෝඩ්ස් ඩොමිනන්ට් සෙවන්ත් කෝඩ් බවට පත් කරගමු.
හෝම්වර්ක් කරන අමතක කරන්න එපා. සියලුම මයිනර් ට්‍රයිඩ්ස් දකුණු තිනුත් වම තිනුත් හොඳින් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම සියලුම ඩොමිනන්ට් 7th ආපේජෝස් දකුණු තින් සහ වම තින් හොඳින් ප්‍රැක්ටිස් කරන්න.